valid offer. එතන මේක තමයි අන්තිම නැත්තුවේ. ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන termination of the offer. ඒ කියන්නේ කොහොමද මේ offer එකක් ඉවර වෙන්නේ? termination කරනවා කියන්නේ ඉවර කරන්න. ඒතකොට termination එකක් ඉවර කරන්න පුළුවන්. ඒ කියන්නේ offer එකක් ඉවර වෙන්න පුළුවන් ආකාර කිහිපයක් තියෙනවා. එකක් තමයි date of the offeree or offer. offer ඒ කියන්නේ offer. ඒතර මේකෙදි වෙන්නේ අපි offer කරපු එක්කෙනා හරි විකුණන්න ඉන්න එක්කෙනා හරි මේ යා pass away වෙනවා. ඒ කියන්නේ මිය යනවා. ඒතර ඒකෙදි if either of those party dies before the කියන්නේ යා ඒක පිළිගන්න කලින් accept කරන්න කලින් මැරුණොත් එහෙම then the මේකෙදි general rules terminate. ඒතකොට මේකෙදි offer එක valid වෙන්නේ නැහැ. යා මේ කියන්නේ offer එක කරන එක්කෙනා හරි විකුණන්න කියන්නේ මේ වාහන විකුණනවා යා වාහනේ විකුණන එක්කෙනා හරි යා ගන්න එක්කෙනා දෙන්න එක්කෙනේ මැරුණොත් මේ offer එක සිදු වෙන එක terminate වෙනවා. ඒ වගේම තමයි rejection of refusal of offer. ඒ කියන්නේ an offer comes to the end if rejected by the offeree either by communicating expressly or making counter offer. An implied rejection could be done by the making counter offer. ඒ කියන්නේ මේක මෙහෙමයි. counter offer කියන එක අපි ඉස්සයි තා චුට්ටියෙන් කතා කරනවා මොකද්ද මේ counter offer කියන්නේ. ඒතර මේකෙදි වෙන්නේ ගන්න වාහනේ විකුණන්නේ මම නම් එක්ක මට ඒක රිජෙක්ට් කරන්න පුළුවන් නැත්නම් මට කියන්න පුළුවන් මම මේක විකුණන්නේ නැහැ කියලා කෙලින්ම රිජෙක්ට් කරන්න පුළුවන් නැත්නම් යාට ඉම්ප්ලයි විදිහට ඒ කියන්නේ අඟවන්න පුළුවන් මම මේක විකුණන්න කැමති නැහැ කියලා. එතකොට මේකෙදි තව එකක් concept එකක් තියෙනවා මේ counter offer කියලා. එතන මේකෙදි counter offer කියන්නේ මේ අපි ඒ කියන්නේ offer කරන එකට පස්සේ අපි ආයි මේ කියන්නේ වෙන ගාණක් කියනවා. හරි ඒ කියන්නේ මම කලින් ඉස්සෙල්ලා ඇග්‍රී වුණේ 18 ගන්නම් පස්සේ ආයෙ කියනවා 800 වගේ. ඒකට මේ මුලින් තිබ්බ offer එක terminate වෙලා යනවා. ඒ වගේ එකක් තියෙනවා. ඒතර ඒ කියන්නේ මුලින් offer එකක් මම counter offer එකක් චුට්ටක් කියන්න මේක පස්සේ කියනවා. ඒතර මේකෙදි terminate වෙන්න පුළුවන්. ඒ කියන්නේ offer එක terminate වෙන්න බං අවස්ථා කීපයක් තියෙනවා කියන්නේ. ඒතර මේකෙදි මේ counter offer කියන්නේ දැන් ඔයා ඉස්සෙල්ලාම offer එකක් දෙනවා වාහනයකට මම මේක ලක්ෂයකට ගන්න කැමතියි කියලා. ඒක තමයි වගේ initial offer එක. හැබැයි ඔයා පස්සේ ඇවිල්ලා කියනවා මම මේක ලක්ෂයට ගන්න කැමති නෑ මම මේක 80000ට ගන්න කැමතියි. ඒතකොට මේ අර ලක්ෂය offer එක වා 80000ට ගන්න කැමතියි කිව්වට පස්සේ වා කලින් ඉදිරිපත් කරපු ලක්ෂය offer එක කැන්සල් වෙනවා. ඒක ටර්මිනේට් වෙනවා. හැබැයි ඒක අර පිළිගෙන තියෙන්න බෑ. පිළිගන්න කලින් වා මේ කවුන්ට් offer එක දාලා ටර්මිනේට් කරන්න ඕනේ. ඒතකොට ඒ කවුන්ට් offer එකකින් කියන්නේ වාගේ එක offer එක මේ ඉම්ප්ලයි කියනවා ඒකට කැමති නෑ කියලා. ඉම්ප්ලයි කියන්නේ අඟවනවා. හරිද? ඒක තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා revocation and withdrawal. ඒ කියන්නේ the offer may withdraw revoke his offer anytime before expectancy. ඒ කියන්නේ මෙහෙම revoke කරනවා කියන්නේ ආපස්සට ගන්නවා. ඒ කියන්නේ withdraw ඒ කියන්නේ මෙහෙමයි. ඒතර වාගේ change of your mind. ඒ කියන්නේ වාගේ අදහස. ඒ කියන්නේ වා මේක මිලදී ගන්නවා කියලා හිතාගෙන ඉඳලා වා මයින්ඩ් වෙනස් කරනවා. නෑ මට මේක ගන්න ඕනේ. එතකොට වා ඒක කරන්න ඕනේ ආරයා ඒ වා කරපු offer එක පිළිගන්න කලින්. offer එක පිළිගත්තට පස්සේ වාට revoke කරන්න බෑ. ඒකට වා too late. ඊට කලින් වාට මේ වාගේ මොකක් හරි offer එකක් තියෙනවා. ඒක මේ revoke කරගන්න පුළුවන්. ඒතකොට offer may be withdrawn revoke his offer any time before the acceptance. කියන්නේ පිළිගන්න කලින් තමයි මේක revoke කරන්න ඕනේ. It is important to it is important that the offer communicate his withdrawal to the offeree so that offer will not act his prejudice පෙළක් වචන මට කියවෙන්න ප්‍රනවුන්ස් කරන්න අමාරුයි. and offer cannot be withdrawn and after කියන්නේ මේකයි මෙහෙමයි. ඒතකොට මේකෙදි කියන්නේ වා රිවෝක් හරි වා මේ withdrawal හරි කරගන්න ඕනේ. වා ඒක කමියුනිකේට් කරන්න ඕනේ offer එක දුන්නේ. ඒ කියන්නේ offerීට. ඒ කියන්නේ එයා තමයි වාට බඩු විකුණන්නේ. වා ඒක කියන්නේ මම මේක මගේ offer එක අයින් කරගන්නවා. withdraw කරනවා නැත්නම් මගේ mind එක change වෙනවා කියලා වා එයාට කමියුනිකේට් කරන්න ඕනේ. හැබැයි ඒක එයා පිළිගත්තොත් මට මම රිවෝක් කරන කලින් එයා ඒක පිළිගන්න තිබ්බොත් හරි අපි මේ ඇග්‍රීමන්ට් එක කොන්ට්‍රැක්ට් එක සයින් කරමු කියලා. ඒතකොට වාට රිවෝක් කරන්න බෑ. වාට ඒක ඒතකොට කොන්ට්‍රැක්ට් එක සයින් කරන්න වෙනවා. ඉතින් මේකේ බර්නර් and the co as lane 1 කියලා මේ කේස් එකක් තියෙනවා. මේකෙදි කියන්නේ මේකෙදි the dependent order of data position
it's good no later procedure. තොර මේකේ මේ ඔෆර් එකක් දාලා තිනවා ඔක්තෝබර් 1 වෙනිදා. ඊට පස්සේ ඒක යා ටෙලිග්‍රෑම් දිහා ඒතර මේකේ ඒ ඔෆර් එක දාලා තියෙන ඔක්තෝබර් 1 වෙනිදා. හැබැයි ඒක ඔෆර් ඇක්සෙප්ට් කරලා තිනවා ඔක්තෝබර් 11. then defender post letter revoking the offer. ඒතර යා ඔෆර් එක රිවෝක් කරලා තිනවා ඔක්තෝබර් 8. again යා ඒක මේ post කරලා තිනවා but revocation letter arrive on the October. ඒතර ඒක ගිහිල්ලා තිනවා ඔක්තෝබර් 20. the defender refused the deliver of the goods. ඒතර යා මේ ඒ good deliver ගන්න එක මේ කියන්නේ යා ප්‍රතික්ෂේප කළා තියෙනවා. the revocation was held by the contact was unheld since it was made. තොර මේකේ මේක වෙලා තියෙන්නේ මෙහෙමයි. තොර පළවෙනි ඉස්ලාම් මේකේ ඔෆර් එකක් දීලා තිනවා ඔක්තෝබර් 1 වෙනිදා. හැබැයි ඒක යා එහෙමම යාගේ රිවෝක් කරලා තිනවා. යාගේ චේන්ජ් මයින්ඩ් කරලා තිනවා ඔක්තෝබර් 8 වෙනිදා. හැබැයි ඒක එයා පෝස්ට් කරපු හින්දා මේක මේ පෝස්ට් එක ලෙටර් එක ගිහිල්ලා තියෙන කමියුනිකේට් කරලා තියෙන්නේ 20. ඒ කියන්නේ ඔක්තෝබර් 20. ඒතොර ඔක්තෝබර් 11 තමයි අර එක්සෙප්ට් කරලා තියෙන්නේ යාගේ මේ ඔෆර් එක. එතකොට මේකෙදී මේක රිවෝක් කියන්නේ මේක මේ වැලිඩ් වෙන්නේ නැහැ. ඒතර අර අපි මේකදී කතා කරනවා මේ අර පෝස්ට් කරන අවස්ථාවේ අපි ලියුම් පෙට්ටියක දාන අවස්ථාවේ වෙලාවේ දිනය හා වෙලාව තමයි අපි කන්සිඩර් කරන්නේ කොන්ට්‍රැක්ට් එකක් සයින් කරනකොට. එතකොට මේකෙදී මේක කන්සිඩර් කරන්නේ නැහැ. හරිද? ඒතර මේකෙදී මේ කොන්ට්‍රැක්ට් එකක් නැහැ කියලා තමයි ඒතර යා ඔෆර් එක රිවෝක් කරලා තියෙන්නේ. අර මේකේ වෙලා තියෙන්නේ මේ අර කමියුනිකේෂන් එකේ තිබිච්ච එරර් එකක් හින්දා තමයි මේක මේ එහෙම ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ communication of the revocation. එතකොට should communication of the revocation to be the offer himself or it's sufficient the offer gets to know a third party is law says that is not necessary to offer himself communicate revocation. In some case where the communication was made by the third party is seen as a valid revocation. ඒ කියන්නේ වාගේ අදහස මයින් කියන්නේ වා චේන්ජ් රිවෝකේෂන් වාගේ කියන්නේ අදහස ආපහු ගන්න ඕන. ඒක වාම කියන්න ඕනේ නැහැ. ඒක තර්ඩ් පාටියා ලවා වුණත් කියවන්න පුළුවන්. ඒතකොට මේකෙදි මේ හැබැයි පෙලක් ඒ අවස්ථාවේදී වා මේ කියන එක හොඳයි. හැබැයි මේකෙදි කියනවා මේ ඉංග්‍රීසි ලෝ එකේදී කියනවා මේ අපිම ගිහලා කියන එක necessary නෑ. අපිට තර්ඩ් පාටියා ලවා වුණත් කියවන්න පුළුවන් කියලා. රිවෝක් එක දන්නවන්න පුළුවන් කියලා. ඒක තමයි මේකෙදි කියන්නේ. ඊට පස්සේ තියෙන්නේ මේකේ තියෙන මේ කේස් එක මේකත් අපිට විපුර කරේ නෑ. මේක පොඩක් කියවලා බලන්න. ඊට පස්සේ තියෙන්නේ පොඩක් ඉන්න if an offer for a fixed period of time the offeree does not accept the offer within the prescribed time, then lapse and prescribed time, then the offer will terminate or lapse. Even the non-valid offer must be accepted within the reasonable time, otherwise this lapse is implied the and must accept the reasonable time. Consider destruction of the subject matter. ඒතර මේකෙදි කියන්නේ මෙහෙමයි. මේකෙදි මේ අර දැන් අපි ඔෆර් එක ඉදිරිපත් කළාට පස්සේ ඒතර ඔෆරී ඒතර ඒක යා ඉදිරිපත් ඒක පිළිගන්න ඕනේ. ඒතර ඒක පිළිගන්නකොට යා මේක රීසනබල් ටයිල්. ඒතර ඒකෙදි අර යම්කිසි කාලයක් මේ පාරාසයක් ඇතුළත ඒක පිළිගන්න ඕනේ. ඒක නැත්නම් ඒක ලැප්ස් වෙනවා කියලා කියන්නේ. ඒක ඒතර වළංගු වෙන්නේ නැහැ. ඒතර ඒක අවලංගු වෙනවා. ටර්මිනේට් වෙනවා. නැත්නම් ඉවෙන්ද ඒතර මේකෙදි කොන්ට්‍රැක්ට් එකේ ලිමිට් එකක් ඒ කියන්නේ පිළිගන්න කාලයක් නැති වුණත් ඒක ස්පෙસિෆික් offer must be accept within the reasonable time. කියන්නේ කොන්ට්‍රැක්ට් එකේ දාලා තිබ්බොත් මේ කාලය ඇතුළත මේක accept කරන්න ඕනේ කියලා දවසක් කියන්නේ offer එක ඉදිරිපත් කළා මාසයක් හරි ඇතුළත වගේ පිළිගන්න ඕනේ කිව්වොත් ඒක එහෙම ඒ මාස ඇතුළත ඒක වාගේ අදහස දක්වන්න ඕනේ. නැත්නම් ඒක ටර්මිනේට් වෙනවා. එහෙම නැත්නම් එහෙම විශේෂ කාලයක් කියලා නැත්නම් වා reasonable time. ඒ කියන්නේ පුළුවන් තරම් වාට පුළුවන් විදිහට ඒ කියන්නේ පුළුවන් තරම් අඩු කාලෙකින් වාගේ
කියන්නේ ඔයා පිළිගත්තා කියලා එයාගේ ඔෆර් එක ඔයා දන්නවන්න ඕනේ. නැත්නම් ඒකත් රිජෙක්ට් වෙන්න පුළුවන් කියලා තමයි කියන්නේ. ඊපස්සේ an offer may lapse also because of the destruction of the subject matter, insincerity, change in the status of the offeree, සුපවෙන්න ඉල්ලීගල්ට. ඒතර මේකෙදි ඔෆර් එකක් ලැප්ස් වෙන්න පුළුවන් නැත්නම් මේ ටර්මිනේට් වෙන්න පුළුවන් තව එක ක්‍රමයක් තමයි අපේ සබ්ජෙක්ට් මැටර්. ඒ කියන්නේ අපි සබ්ජෙක්ට් මැටර් එක විනාශ වෙනවා. ඒ කියන්නේ අපි කාර්යයක් විකුණනවා නම් කාර්යයක් හදිස්සියේ ගිනි ගන්න. ඒතර සබ්ජෙක්ට් මැටර් විනාශ වෙනවා. ඒතර අපේ ඔෆර් එක කැන්සල් වෙනවා. ඒක ටර්මිනේට් වෙනවා. එහෙම නැත්නම් ඉන්සිටිටි කියන්නේ අපි අර මේ ශබ්දභාවය නැතුව. ඒ කියන්නේ ශබ්දභාවය නැත්නම් ඒතර එහෙම අවස්ථාවෙදිත් ඔෆර් එක කැන්සල් වෙන්න පුළුවන්. ඒ වගේම change the status of the offeree. ඒතර ඔෆර් ඒතර යාගේ මේ ඔෆර් කරන එක්කෙනාගේ ඒ අදහස් වෙනස් වුණාත් ඒතර ඊට පස්සේ ඒ වගේම මේ ඉල්ලීගල් ඒ කියන්නේ මේ කියන්නේ ඒ විකුණනවත්කම ලීගල් නැත්නම් ඒක කියන්නේ ඒ කාර්යය ඇතුළතදී මොකක් හරි ස්ටේට් එකකින් කියනවා නම් මේක විකුණන්න බෑ මේක තහනම් කියලා. ඒතකොට ඒ අවස්ථාවේදී කොන්ට්‍රැක්ට් එක මේ ටර්මිනේට් වෙනවා මේ ඔෆර් එක. ඒ වගේ එකක් තමයි මේකදී කියන්නේ. මේවත් මට ලොකුවට මතක නෑ මේ මතක විදිහට චුට්ටක් කියන්නේ. ඊට පස්සේ මේ තියෙන තව කේස් එකක් මේක ග්‍රාන්ට් මේකත් කියව ගන්න අර මේ ඔෆර් එකේ මේ කියන්නේ ඔෆර් එක ටයිම් එක මේ සම්බන්ධ ඩියුරේෂන් සම්බන්ධ වෙන්නේ මේ ඇක්සෙප්ට් කරගන්න එක ඔෆර් එකයි. ඒක චුට්ටක් කියවන්න. මේ තියෙන තව ඔෆර් එකක් මේවා අපිට ලොකුවට කලේ නෑ මම හිතන්නේ. ඊට පස්සේ කවුන්ට් ඔෆර් ගැන කරන්න තියෙනවා. මේ කවුන්ට් ඔෆර් කියන්නේ දැන් ඔයා ඉස්සෙල්ලා ඔෆරේ respond then offer make the offer in different term has the effect instead in the original offer so that open to එතකොට මේක කියන්නේ මෙහෙමයි. දැන් ඔයා ඉස්සෙල්ලාම ඔෆර් එකක් දෙනවා මේකයි මම මේක වාහනේ ලක්ෂයකට ගන්නවා කියලා. ඒක තමයි ඔයාගේ ඉනිෂියල් ඔෆර් එක. ඊට පස්සේ ඔයාගේ change of mind ඔයා අදහස් වෙනස් කරනවා ඔෆර් එක ඉදිරිපත් වෙනවා 90,000කට. එතකොට ඔයා ආයිත් ඔෆර් එකක් දෙනවා. එතකොට ඔයාගේ අර කලින් තිබිච්ච ඉනිෂියල් ඔෆර් එක ඉවර වෙනවා. ඒක ඩිස්ට්‍රෝයි වෙලා තමයි ඔයාගේ ඊළඟ කවුන්ට් ඔෆර් එකක් එන්නේ. එතකොට මේකෙදි කේස් එකක් තියෙනවා මේ venture Heidi versus venture 1840 මේ කේස් එක තියෙනවා. මේකෙදි තියෙන්නේ the defender offer to sell farm for the claimant for the pound 1000කට reply offer to the which is dependent refuse the claimant. ඉතින් මේක යතින් මෙමය කලින් ඔෆර් එකක් ඉදිරිපත් කරනවා 1000කට. ඊට පස්සේ ආයෙත් ඒ කලින් ඔෆර් එක අයින් කළා එයා ආයෙත් කවුන්ටර් ඔෆර් එකක් ඉදිරිපත් කරලා තියෙනවා 950ට. මේකෙදි අර ඔෆරි කලින් කියන්නේ 1000ක ඇක්සෙප්ට් කරලා තියෙනවා. ඒතර එයා මේ කවුන්ටර් ඔෆර් එක ඉදිරිපත් කරලා තියෙන්නේ ඇක්සෙප්ට් කරන්න කලින්. ඒ කියන්නේ ඒතකොට මේ යාගේ ඉනිෂියල් ඔෆර් එක ඉන්වැලිඩ්. එතකොට මේක උසාවියට ගියාට පස්සේ මේකෙදි කියලා දෙනවා මේ there was no contract. ඒ කියන්නේ කවුන්ටර් ඔෆර් එක අරයා කවුන්ටර් ඔෆර් එකක් ඉදිරිපත් කරලා පස්සේ අර ඉනිෂියල් ඔෆර් එක 1000 අඩු වෙනවා. ඒතර 1000 තිබිච්ච එක යා කවුන්ටර් ඔෆර් එකක් දාලා 950 කොට යාගේ ඔෆර් එක 950යි. ඒතර ඉනිෂියල් ඔෆර් එක ටර්මිනේට් වෙනවා. එතකොට ඒක යාට ඇක්සෙප්ට් කරන්න බෑ මේ මොකද යා කවුන්ටර් ඔෆර් එකක් දාලා තියෙන ඉඳ. එතකොට ඒක ඇක්සෙප්ට් කරත් එතන මේ කොන්ට්‍රැක්ට් එකක් නැහැ. When the counter offer made it's destroy the original offer so no longer offer the offeree to accept. එතකොට මේ අපි counter offer එකක් දැම්මට පස්සේ අපේ initial offer එක terminate වෙනවා. එතකොට ඒ offer එක ආයෙ valid වෙන්නේ නැහැ. ඒතකොට ඒක accept කරන්න බෑ කියලා තමයි මේකදී කියන්නේ. ඊපස්සේ